අයිබෝන් කියලා පිළිගන්නවා හිරුටෙක් YouTube channel එකකින් ගෙන තවත් වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඕගොල්ලෝ Word document එකක් හදද්දී එහෙම නැත්නම් ඕගොල්ලෝ CV වගේ දේවල් හදනකොට ඕගොල්ලන්ට එතෙන්ද sign එක ගහන්න ඕන වෙනවා. ඉතින් ඒ sign එක ගහන්න ඕනනකොට අපිට කරන්න තියෙන්නේ print කරලා sign එක ගහන්න නෙවෙයි අපිට ගොඩක් වෙලාවට digital sign පාවිච්චි කරන්න සිද්ධ වෙනවා අපේ assignment වලදී අපේ report වලදී. ඉතින් ඒ විදිහට digital sign එකක් ඕගොල්ලෝ කොහොමද හරියට ඔයාලට අවශ්‍ය තැනට place කරගන්න කොහොමද කියලා තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මෙන්න මෙතනදී මම ඕගොල්ලන්ට මේ විදිහට Word එක open කරලා තිනවා. එතකොට මම sign හතරක් මෙන්න මේ විදිහට කොලයක ලියලා අරගෙන තිනවා. මේක අපිට කරන්න පුළුවන් ක්‍රම කිහිපයක් තියෙනවා. මම මුලින්ම කරන්න ලේසිම ක්‍රමය. මොකද ඉතුරු ක්‍රම අවශ්‍ය නැහැ අපිට ඕන ලේසි ක්‍රමයකින් වැඩේ කරගන්න පුළුවන් නම් ඒ ඇතිනේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේක කරගන්න ඕනේ. මම කියන්නම් ඒකේ සැලකිලිමත් වෙන්න ඕනේ දේවල් ගැන මුලින්ම. ඉතින් මේ ෆොටෝස් අතර බලනකොට ඔයාලට පේනවා ඇති මේක කරගෙන තියෙන්නේ මෙතන උඩම තියෙන කළු පෑනෙන් සයින් කරපු දෙක පල්ලෙහා තියෙන නිල් පෑනෙන් සයින් කරපු ෆොටෝස් දෙක. එතකොට මේ නිල් පෑනෙන් සයින් කරපු ඒවා කළු පෑනෙන් සයින් කරනවා ඒ වගේ පෑන් දෙකකින් සයින් කරගන්න පුළුවන් තරම් කළු පෑන වැඩිපුර පාවිච්චි කරනවා නම් හොඳයි. ටිකක් තද පාටක් ගන්න. ජෙල් වගේ පෑනකින් සයින් කරනවා නම් එහෙම නැත්නම් ටිකක් ලොකු හයිලයිට් වගේ පේන එකකින් සයින් කරන එක හොඳයි. එතකොට අපිට මේක වැඩේ කරගන්න ලේසි. ඊට අමතරව මේක ඔයා ෆොටෝ එකක් ගන්න ඕනේ. ෆෝන් එකෙන් ෆොටෝ එකක් ගන්න. ඉතින් ෆොටෝ එක ගන්නකොට half sheet කොලයක ටිකක් අර නැමීම් පොඩි වීම් නැති කොලයක් ගන්න. ඒ කරලා ඒ සයින් එක ගහන්න. ඒ කරලා එකම ලයිට් එක ෆ්ලෑෂර්ස් ඔන් කරන්න එපා. ෆ්ලෑෂර් ඔන් කරනකොට අර එක තැනට ලොකු එළියක් වගේ පේනවා. ලොකු එළියක් අවශ්‍ය වෙන්නේ නැහැ ඇත්තටම. මේකේ මෙන්න මේ වගේ අර වටේම ටිකක් එක සමාන විදිහට ගන්න. දැන් මේ දෙකේ වට පේනවාද ටිකක් සමානයි. මේ දෙකෙත් සමානයි. ඔය වැඩිපුර එළියේ එන ඒවා හෙවණැල්ල වැටලා තියෙන වගේ දේවල් නැහැ. එහෙම තිබ්බොත් ටිකක් අපිට ටික අමාරුයි මේ ලේසි ක්‍රමයේ කරගන්න. ඉතින් ඒ විදිහට ඔයා ෆොටෝස් ටික අරගෙන ඔයාට පුළුවන් ඉන්සර්ට් කරගන්න ඔයාගේ Word document එකට. මම මෙතන ඔයා සයින් කරන තැනක් පෙන්වන්නේ නැහැ. ඔයාට ඕන තැනකට දාගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මම මේවා වෙනස් කරලා පෙන්නන්න. ලේසිම ක්‍රමය තමයි මෙන්න මේ විදිහට select කරලා මෙතන යනවා format කියලා. එතකොට picture tools වල මේ Office 2013 පාවිච්චි කරන්නේ. මෙතනින් එහා ඕනම එක තියෙනවා මේක මේ options. ඉතින් මේ විදිහට select කරලා මේ color එකට යන්න. color එකට ගිහිල්ලා මෙන්න මේ වගේ black and white select කරන්න. දැන් පේනව නේද ඔයාට ඒක sign එකක් විදිහට එනවා. ඉතින් මෙන්න කලින් තිබ්බ විදිහ ඊට පස්සේ අපිට පුළුවන් මේ sign එකක් විදිහටම පාවිච්චි කරන්න පුළුවන්. ඒකල ඔයාලට පුළුවන් මේක crop කරගන්න. මෙන්න මෙතනින් ගිහිල්ලා crop කරගෙන අවශ්‍ය ප්‍රමාණයට ඔයාලට ගිහිල්ලා අවශ්‍ය තැන place කරගන්න පුළුවන්. හැබැයි මෙතනදී එක ප්‍රශ්නයක් තියෙනවා. ඔයාගේ page එක වෙන color එකකින් නම් තියෙන්නේ. ඔයාලට මම පෙන්නන්නම් design වලට ගිහිල්ලා page color එක මාරු කරලා දැන් ඔයාලට පේනවා ඇති මේ page color එක වෙන පාටකින් තියෙනවා නම් ඔයාගේ මේ පේන්නේ තනිකරම සුදු. එතකොට ඒක පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒක නිසා black and white කරන්න පුළුවන්. ගොඩක් වෙලාවට white document එක නම් ඒක ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. අපිට අනිත් ඒවාත් මම ඔයාලට කරලා පෙන්නන්නම්. මේ page color එක සුදු පාටම තියලා. දැක්ක නේද අපි ඉස්සෙල්ලා පාවිච්චි කරපු option එක මේකට පාවිච්චි කරන්න බෑ. මොකද අර පොඩි නැමුම් පාරක් හරි මොකක් හරි තියෙනවා. ඒක නිසා එතන color එක වෙනස් කරනවා. මෙන්න මේක පාවිච්චි කරන්න පුළුවන් අපිට ඒ වෙනුවට. නෝකෙන් පාවිච්චි කරා. ඊට පස්සේ මේකත් බලමු. ඒකටත් ඒක පාවිච්චි කරන්න පුළුවන්. දැක්කනේ ඩිජිටල් එකක් වගේම හැදෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් තවත් ක්‍රමයක් පාවිච්චි කරන්න. මෙන්න මේක සිලෙක්ට් කරගෙන format ගිහිල්ලා මෙතන තියෙනවා remove background කියලා එකක්. ඒකෙන් remove background කරන්න පුළුවන්. ඒ විදිහට background එක remove කරනකොට මෙන්න මෙහෙම ටිකක් ලොකු කරගන්න zoom කරගන්න. ඔයාලට පේනවා ඇති. තව ටිකක් zoom කරගන්න. ඔයාලට පැහැදිලිව පේන්න අවශ්‍ය නිසා. ඉතින් මෙන්න මේ විදිහට තමයි remove වුණා වෙන්නේ. එතකොට මෙන්න මේ කැලේ ටික remove වෙලා නැහැ. ඒක ඔයාලට remove කරන්න පුළුවන් මෙන්න මේකෙන් mark areas to remove. මේකෙන් පුළුවන් අපිට අයින් වෙන්න ඕනේ ඒවා ටික mark කරන්න. මේකෙන් පුළුවන් අපිට තියාගන්න අවශ්‍ය ඒවා ටික mark කරගන්න. මොකද සමහර sign වල ටිකක් එහෙට මෙහෙට වෙන ගතියක් තියෙනවානේ. ඒක නිසා අපිට පුළුවන් ඒවා mark කරගන්න. ඉතින් මෙන්න මේකෙන් mark areas කියලා දීලපුවාම ඒ විදිහට mark කරපුවාම ඔයාලට පුළුවන් ඒ අනවශ්‍ය කොටස් ටික අයින් කරගන්න. ටිකක් zoom කරලා මේක කරන්න. එතකොට ඔයාලට ලේසි. ඊට පස්සේ ඔයා enter කියලා ලැබුවාට පස්සේ දැන් පේනවාද ඔයාලට මේ sign එක ඇවිල්ලා තියෙන්නේ. මේකේ චූටි අර වෙනස්කම් ගතිය තියෙනවා. අර sharp නැති නිසා. මොකද sharp පෑනකින් නෙවෙයිනේ අපි මේවා කරේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාගේ sign එක අවසානට පේන්නේ. මේකෙදී ඔයාලට ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. අපේ design එකට ගිහිල්ලා page color එක මාරු වුණා කියලා. දැක්ක නේද? අපි page color එක මාරු වුණත් ඔයාලට ප්‍රශ්නයක් නැහැ. මෙන්න මේ sign එකට මේ විදිහට remove background කරපුවාම එහෙම නැත්නම් තවත් options විදිහට තියෙනවා draw කියලා table එකක් තියෙනවා. මේ 2013 ගෙන අලුත් version එකේ තියෙනවා. ඒකට file ගිහිල්ලා options ගිහිල්ලා මෙතන මේ customize ribbon කියන තැන මෙතන ඇති draw කියලා එකක්. ඉතින් ඒ draw කියන එකට ටික් එක දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් පෑනක් උඩට එනවා draw කියලා මෙතන එකක් open වෙලා පෑනක් highlight එකක් එහෙ විදිහට එනවා. ඔයාලට පුළුවන් ඒකෙන් ඔයාගේ sign එක අඳින්න.
එහෙම නැත්නම් ඔයාගේ ටච් පෑඩ් එකෙන් හරි ඒක අඳින්න. හැබැයි ඒක ක්ලියර් නැහැ. අපිට වෙවුලනවනේ එහෙම අඳිනකොට. ඒක නිසා ඒක අඳිනට රෙඩි. ඉතින් මේ වගේ ක්‍රමයක් තමයි ලේසිම. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ෆෝන් එකේ apps තියෙනවා ඒවට අදාළ වෙන. එහෙම නැත්නම් ඔයාගේ ෆොටෝ එකක් දාලා ඔන්ලයින් හරහා කරගන්න පුළුවන් ඩිජිටල් සිග්නේචර් කන්වර්ටර් කියලා ගහපුවාම නැත්නම් ඔන්ලයින් වෙබ්සයිට් තියෙනවා ඒ වගේන් හදා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් බෑග්ග්‍රවුන්ඩ් රිමූව් කරන තව apps තියෙනවා ඒ හරහා ඔයාට මේ ෆොටෝ එකක් දාන්න පුළුවන්. නැත්නම් ඔයාගේ ෆෝන් එකෙන් ඩිජිටල් සයින් එක ගහලා කරන්න පුළුවන්. Paint 3D එකෙන් හදා ගන්න පුළුවන් බෑග්ග්‍රවුන්ඩ් එක ට්‍රාන්ස්පරන්ට් කරලා ඔයාගේ සයින් එක ගහලා ෆෝන් එකෙන් අන්න ඒ විදිහට හදා ගන්න පුළුවන්. අන්න ඒ වගේ ක්‍රම පාවිච්චි කරන්න පුළුවන් මේ ක්‍රමේ හැරුණකොට. ඉතින් මේ ක්‍රමේ තමයි ඉතින් ලේසිම ක්‍රමේ. මම අර ක්‍රම ගැන විස්තර කරන්න යන්නේ නැහැ. ඔයා හොයලා බලන්න හරි ලේසි ක්‍රමේ වගේ ස්ටෙප්ස් නෑ ලොකුවට. ඉතින් මම ඔයාලට පෙන්නන්නම්. ඔයාගේ දැන් සයින් එක හදලා ඉවරනාට පස්සේ ඔයාලට තවත් ඉස්සරහට උවමනා වෙන්න පුළුවන් මේ දේවල්. ඒක නිසා ඔයාගේ සයින් එක ඩිජිටල් විදිහටම ඔයාගේ කම්පියුටරේට සේව් කරගන්නේ කොහොමද කියලා මම දැන් පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ සයින් එක අපි ෆෝමැට් කරලා රිමූව් බෑග්ග්‍රවුන්ඩ් කරන්න. මේකේ කලර්ස් වෙනස් කරලා බැහැ කරන්න ඒක. ඒක නිසා අපි කරන්න ඕනේ බෑග්ග්‍රවුන්ඩ් රිමූව් කරන එක. ඉතින් මේ විදිහට බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරාට පස්සේ ඔයාට ඉස්සරහට පාවිච්චියට මේ සයින් එක අරන් තියාගන්න ඕන නම් ඔයා කරන්න ඕනේ මෙන්න මේකේ රයිට් ක්ලික් කරා ඊට පස්සේ save as pictures දුන්නා. ඊට පස්සේ මේ portable network graphic යටතේ ඒ කියන්නේ PNG එකක් විදිහට බෑග්ග්‍රවුන්ඩ් එක නැතුව ඒකල අපි සයින් කියලා නම දෙමු. ඊට පස්සේ අපි desktop එකේ save කරනවා. ඔන්න okay දුන්නා. ඊට පස්සේ අපි මේ word එක close කරලා බලමු. ඊට පස්සේ අපි තව word එකක් open කරලා මේ තියෙන අපේ save වෙච්ච sign එක අපි අරන් බලමු කොහොමද කියලා. දැන් ඔයාලට පේනවා ඇති ඔයාගේ sign එක කෙලින්ම ඔයාලට අවශ්‍ය විදිහට එනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් වෙනස් කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාගේ sign එක digital විදිහට word එකට අපි ඇතුළත් කරගන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක තේරෙන්නද කියලා ඔයා අනිත් ක්‍රම try කරලා බලන්න හොඳම විදිහ කියලා sign එකක් හදාගෙන තියාගන්න. එතකොට ඒක ඔයාලට හැමතැනම පාවිච්චි කරන්න පුළුවන් නිසා. ඉතින් මේ වීඩියෝ ඔයාලට වැදගත් වුණා නම් අපේ channel එක subscribe කරන්න කියලා මතක් කරනවා. එහෙනම් අදට ගිහින් එන්න හැමෝටම සුබ දවසක්.